සපරිකර සංඝ දක්ෂිනාමේ මහා පින්කම සිදු කරන්නට. ඉතින් මේ පින්නතුන්ගේ ප්‍රධාන අරමුණ විහාරස්ථානයේ වැඩවසන සියලු මහාමුදුරන් වහන්සේලාට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම. ඒ සුභද්‍රා හතුරුසිංහ අම්මටත් ටිරිබන් දයාබර මෑණියන්ටත් ඒ දෙපාර්ශ්වයේම දෙමව්පියන්ට ආශිර්වාද කිරීම. ඒ වගේම netuki දුවටත් සදේව පුතණුවන්ටත් ආශිර්වාද ලබා දීම. ඒ වගේම මේ පින්කමේ ප්‍රධාන පරමාර්ථය පළමු කොටම අපි සඳහන් කරන්නට කැමැති මේ ශ්‍රී සම්බෝධි භාවනා මධ්‍යස්ථානයේ නිර්මාතෘවර ඒ අපවත් වී වදාළ අපේ දරණාගම කුසල ධම්ම නායක මහින්පාරන් වහන්සේට පින්පෙත් අනුමෝදන් කරවීම මේ පින්කමේ ප්‍රධාන අරමුණ වෙලා තිබෙනවා. ඒ වගේම ශ්‍රී සම්බෝධි භාවනා මධ්‍යස්ථානයේ එංගලන්තේ ඒ වගේම ලංකාවේ ශ්‍රී සම්බෝධි විහාරයේ විහාරාධිපති ලන්ඩන් ශ්‍රී සම්බෝධි භාවනා මධ්‍යස්ථානයේ විහාරාධිපති ඒ වගේම බෞද්ධ නාලිකාවේ ඒ සභාපති වර්තමාන ඒ කටයුතු මෙහෙව ලබන අපේ බොරලන්දේ වජිරහාමුදුරන් වහන්සේට ආශිර්වාද කිරීමත් අරමුණක් වශයෙන් තබාගෙන තිබෙනවා. ඉතින් පසුවට අපි මේ පිළිබඳව කරුණු කාරණා සඳහන් කරනවා කාල වේලාව ඉක්ම ගොස් තිබෙන නිසා මම ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව මේ කටයුතු පිරිස තිසර සහිත පංචශීලයේ පිළිපද වෙමින් දානය සාංඝික කටයුතු සිදු කරන්නට බාකින් බෞද්ධ විහාරාධිපති ආචාර්ය කමලෑවේ ශ්‍රී සුමන හාමුදුරන් වහන්සේට මම ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි මූලාසනයේ වැඩ සිටවදාරන අතිගරු අපේ නායක හාමුදුරුවෝ ප්‍රධාන කොට ඇති ගරුක මහා සංඝරත්නයන් අවසරයි. කාරුණික පින්වතුනි, අද මේ විහාරස්ථානයේ ශ්‍රී සම්බෝධි බෞද්ධ මධ්‍යස්ථානයෙහි වාර්ෂිකව සිද්ධ කරනු ලබන කටින මහා පුණ්‍යෝත්සවය පවත්වන්නටයි ඔබ හැමතෙනාම මේ පැමිණලා සිටින්නේ. පින්කමේ ප්‍රධාන දායකත්වයේ පිළිබඳව අපේ මහා නාම ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කළා. නිම්මි නෝනා මහත්මිය, සහෝදරිය, ඒ වගේම මහත්මයා, දෙමව්පියෝ, දූ දරුවෝ තමයි අද මේ කටින පින්කමේ ප්‍රධාන දායකත්වයේ දරනු ලබන්නේ. එහෙම නමුත් මේ විහාරස්ථානයට සම්බන්ධ යන උදව්පදව් කරන දන් දෙන ශීලෝම දායක කාර්යකාරීන් මේ පින්කමට අතිශයින්ම සහයෝගීව කටයුතු කරන බව අපි දැක්කා. අපි විහාරස්ථානයකින් බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම ඒ යන දායකයන්ට හිත සන්තෝෂ වෙන විදිහට, හිත පැහැදෙන විදිහට, ඒගොල්ලන්ගේ ශ්‍රද්ධාව දිනු වෙන විදිහට වැඩ කටයුතු සකස් කිරීමයි ස්වාමීන් වහන්සේලාගේ යුතුයකම. ඒ යුතුයකම අපි මහා නාම හාමුදුරන්ගෙන් බොහොම හොඳට සිද්ධ වුණා. උන්වහන්සේ හරි ප්‍රියශීලී, කුඩා දරුවන්ටත් වැඩිහිටියන්ටත් ඒ වගේම බොහොම කරුණාවෙන් ආදරෙන් කතා කරන ස්වාමීන් වහන්සේ කෙනෙක්. ඒකම අපේ දරණාගම නායක හාමුදුරුවෝ මහා පුදුම විදිහට මේ දුර දක්නා ඥානයකින් යුක්ත වෙච්ච කෙනෙක්. බොහොම දුර දකිනවා. උන්වහන්සේ දන්නවා මේ තැනට ගැලපෙන්නේ කවුද කියන එක උන්වහන්සේගේ බුද්ධියට වැටහෙනවා. ඒ අනුව තමයි භික්ෂුන් වහන්සේලා තෝරන්නේ. දරණාගම හාමුදුරුවෝ නායක හාමුදුරුවෝ කොච්චර බණ කියන හාමුදුරුවෝ 100 ගණනක් ඉන්නවනේ. නමුත් උන්වහන්සේ මහ පුදුම තේරිල්ලක් තේරුවා. ඒ ලස්සන තේරීම තමයි අපේ අපිට දස්සන හාමුදුරුවෝ.
අමිත දසන හාමුදුරුවෝ ඒකම වැඩි සීල දසන හාමුදුරුවෝ පුදුම විදිහේ ගැළපීමක් ඒක. पुत्र मौद्गल्यायन नंद राहुल महाकाश्यपादी महासागरण विशेष परिष्कार संगगत दक्षिणा पूजा किरीमे जनित पुण्य धर्मयो फलमुकटलो ससुं सुराकिन सियलु देवियंट अनुमोदं व कलट वेलावट करनु लबन लद आरक्षावद अतिवेत्वा नवतो ඇත්තන්ගේ නමින් මිය පරලොව ගියා වූ සියලු ඥාතීන් තත්මේ පින් පිහිටායේ හැම දෙනාද සපතට පත්වෙත්වා ඒ මේ සියලු දෙනාටම මේ පින් පිහිටා මෙතැන් පටන් නිවන් දක්නා ජාති දක්වාම නරකාදී සිව් අපාදුකකට නොපැමිණ මතු මනා වූ අනාගත කාලයේ තුන්ලොවට සුරතුරක් මෙන් පහළ වී වදාරන්නා වූ මෛත්‍රීය සම්මා සම්බුදුරජාණන් වහන්සේ දැක දන් දී බණ අසා පැතුයන් බෝධියකින් උතුම් නිවන් සම්පත් සලසා ගැනීමට අපවත් වී වදාළ තරණාගම කුසල ධම්ම මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු සියලු මිය පරලොව ගිය දායක දායිකා පින්වතුන්ටත් නොබ හැම දෙනාටමත් මේ පින් එකසේම හේතු වේවයි වාසනාව වේවයි සිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව සාදර සිතින් පින් අනුමෝදන් විය යුතුය. අතිපූජනීය දරණාගම කුසල ධම්ම ලොකු ස්වාමිපාදයන් වහන්සේ වැඩ ඉන්නා තැනක සිට මේ පින් දැක බුද්ධ කාරක ධර්මයන් පුරා ගන්නට මෙයත් පාරමිතාවක්ම කරගනිත්වා කියලා ගෞරවයෙන් පුණ්‍යානුමෝදනා කොට අපි ප්‍රාර්ථනා කරමු. ඒ වගේම වර්තමාන සම්බෝධි විහාරයේ අනුශාසක දුරන්දර බොරලන්දේ ගරු කටයුතු වජිරඥාන ස්වාමිපාදයන් වහන්සේද ඒ වගේම ශ්‍රී සම්බෝධි විහාරයේ විහාරාධිකාරී පූජනීය මඩුගල්ලේ මහානාම ස්වාමිපාදයන් වහන්සේ ඇතුළු මෙරට වාසී සියලුම බුද්ධ පුත්‍රයන් වහන්සේලාටත් වගේම ලක්වැසි ලෝවැසි සියලුම මහා සංඝ රත්නයටත් අපි මේ සැනසෙන බුදු සසුන රැක ගන්නට යෝධ ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙත්වා කියලා අපි ගෞරවයෙන් පින් පමනව ආශිර්වාද කරමු. එවැගේම ඔබ සෑම සියලු දෙනාගේම සුජීවත්ව වෙසෙන මව්පියවරුන්ට අභාවම් ප්‍රාර්ථෝන දෙමෝපියන් ගුරුවර ඥාති මිත්‍රාදී සියලු දෙනාටම කල්යාණ මිත්‍රත්වයෙන් උපකාර වෙන අනිකුත් මේ සත්පුරුෂවරුන් හැම දෙනාටමද පින් කැමති සියලු දෙවියන්ටද හිතාහිත මධ්‍යස්ථ සමස්ත මුළු ලෝකයාටමද අපි මේ රැස් කරගන්න පින් බලෙන් සංසාර දුකෙන් මත මිදෙන්නටම මේ කුසල් හේතු වාසනාම වෙත්වා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන අපි දැන් ගාථා කියලා දෙවියන්ට ඥාතීන්ට කරගත්ත පින් අනුමෝදන් කරලා දරුවන් සමා කරගෙන නිවන් ප්‍රාර්ථනා තබා ගනිමු. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ
දේවානාගාමහින්దిකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු තං සදා සම්මේ සන්තාච හිතාච අහිතාච මේ අනුමෝදිත්වා ඉමං පුඤ්ඤං බෝධයන්තු සිවං පදං ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පන්තියා කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං පංචයං කමනේ බන්තේ භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං පංචයං කමනේ සම්දිත්තික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං පංචයං කමනේ සංඝ සුපටිපන්න අනුත්තර ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවංකයා වහං හෝතු සම්බදුංකා පමුංචතු සාදු සාදු සාදු. සෛනිකායක මහා සංඝරත්නයේ මහා නායක මහින්පාණන් වහන්සේලා වෙතින් මේ මුල්ගල් තැවීම් කටයුතු සිද්ධ කළා මේක වර්ෂ දෙකකට උඩදී පැවැත් වූ කටන පින්කමට සමගාමීව. ඉතින් දැන් අපිට ඒ විහාර මන්දිරයත් ඒ වගේම ලැබුම්ගයත් පැමිණ සිට පින්නතුන්ට දානශාලා ඒ සියලුම විහාරාංගයන් ඉදි කරන්න දැන් සියලු කටයුතු සූදානම් කරලා තිබෙනවා. අපි මේ කටන පින්කමට පෙර තමයි මේ කටයුතු ආරම්භ කරන්න යොදාගෙන තිබුණේ. ඒත් මේ කටන පින්කම නිසාම අපි ඉදිකිරීම කටයුතු මාස කීපයකට පරක් කළා. දැන් මේ කටන පින්කම ඉවර වෙනවා සමගම ඒ ධර්මශාලාවට විහාර මන්දිරයට ඒ වගේම සංඝාවාසයේ ඒ සියලු කටයුතු වැඩ ආරම්භ කරන්නට සියලු කටයුතු සූදානම් කරලා තිබෙනවා. දැන් අපිට දැනුත් පේනවා අපිට මේ ස්ථානයත් ඉඩපාඩු මදි. ඉතින් ඒ නිසා අලුතෙන් මම හිතන්නේ 200කට 300කට වාඩි ගන්න පුළුවන් විශාල ධර්මශාලාවක් ඉදි වෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඊළඟ කටින පින්කමට කලින් ඒ කටයුතු ඉවර කරන්නට නිමාවටපත් කරන්න. ඒ නිසා පින්නතුනේ දැන් අපිට හුඟ දෙනෙක් බොහෝ ආධාර උපකාර අපිට ලබා දෙලා තිබෙනවා. ඉතින් මේ පින්නතුන්ට පුළුවන් තවදුරටත් ඒ ඉදිරියට බලාපොරොත්තු වෙන ඒ විහාර මන්දිරයට තමන්ගේ ආධාර උපකාර ලබා දීලා ඒ පින් සිද්ධ කරගන්න පුළුවන් කියන කාරණය මම මේ මොහොතේ කාටත් සිහිපත් කරනවා. ඒ දරණාගම මහාමුදුරන් වෙනුවෙන් කරන්න පුළුවන් ලොකුම යුතුයකමක්. මොකද උන්වහන්සේ මේ ආයතනය ලංකාවෙන්ම මම හිතන්නේ කෝටි 10ක් විතර වේදන් කරලා තමයි මේ ආයතනය ලබා ගත්තේ. ඉතින් අපේ කබලාවේ නායකහම සඳහන් කළා උන්වහන්සේ මේක නොගත්තා නම් අද මෙතන මුස්ලිම් වෙනත් අයගේ ආයතනයක් වඩපත් වෙනවා. ඒ එහෙම නොවේ බෞද්ධ ආයතනයක් වශයෙන් අඛණ්ඩව පවත්වාගෙන යන්න ලැබුණේ අපේ දරණාගම සුදම්ම නායක හාමුදුරන් වහන්සේගේ ඒ උනන්දුව කැපවීම මත. ඒ උන්වහන්සේ වෙනුවෙන් කරන ලොකුම දේ තමයි ඉක්මනින්ම මේ සංඝාවාසය ඉදි කරලා උන්වහන්සේ බලාපොරොත්තු වෙන භාවනා වැඩසටහන් අඛණ්ඩව පවත්වාගෙන යන්න. ඉතින් උන්වහන්සේට අද අපි පුණ්‍යානුමෝදනා සිදු කරනවා, පින්පෙත් අනුමෝදන් කරනවා. ඒ වගේම උන්වහන්සේ ගුරු දේවයන් වහන්සේ වන අස්ගිරි පාර්ශ්වයේ ශ්‍රීමත් මහා නායක මහින්පාණන් වහන්සේ අපවත් වී වදාළ ඒ උඩගම බුද්ධ රක්කිත මහා නායක මහින්පාණන් වහන්සේට පින්පෙත් අනුමෝදන් කරන්න අපි අවස්ථාවක් කරගන්නා මේ මොහොතේ. ඒ වගේම අද දවසේදී විශේෂයෙන්ම අපි සිහිපත් කරනවා
වර්තමාන බෞද්ධ නාලිකාවේ සභාපති, ඒ වගේම කොළඹ සම්බෝධි විහාරයේ විහාරාධිපති, ලන්ඩන් මේ ශ්‍රී සම්බෝධි භාවනා මධ්‍යස්ථානයේ විහාරාධිපති, ඒ බොරලැන්දේ වජිරහාමුදුර අපි ඊයේ උන්වහන්සේ සමග අපි කතා බහ කළා. ඉතින් දරණාගම හාමුදුරන් වහන්සේ මේ ආයතනය පවත්වාගෙන යන්න අපිට ඉමහත් ආකාරයෙන් අපිට අවවාද අනුශාසනා කළා. අපිට පුදුම විදිහට ශක්තියක් අපේ නායක හාමුදුරුවෝ ඉන්න කාලේ ලබා දුන්නා. ඒ විදිහටම අපේ බොරලැන්දේ වජිරහාමුදුරුවෝ බොහොම සුහදව බොහොම අපිත් සමග කතා බහ කරලා මේ පින්කම් තාමත් මෙහෙණින් සිද්ධ කරන්නට කොළඹ ඉඳන් උන්වහන්සේ අපිට පුදුම විදිහේ ශක්තියක් ආශිර්වාදයක් ලබා දෙන්න. ඉතින් උන්වහන්සේට ආශිර්වාද ලබා දෙන්නත් අද අපි මේ අවස්ථාවක් කරගන්නවා. Deputy High Commissioner for Sri Lanka and the UK, Honorable Samantha Patirana, dear devotees, the Working Committee of the Sri Sambodhi Community Development Foundation or Sri Sambodhi Buddhist Meditation Center, as well as the main sponsors for the day, the Hathura Singha family. So I've been invited by the Venerable Mahanama Thera to talk in English for a few minutes, especially for those who might not have understood the whole event so far. So when Vas season finishes, it's called, you can start, that whole month is dedicated, so one temple will organize Katina, and you could call that like a Sangha Day because the focus of today is the Sangha, Mahasangha. I know, the textual understanding is that unless you have the Panchanantara karma, maybe this is the highest blessing or meritorious deed. But I think it's not nice for us to be deluded that this is not a compensation that we are trying to do. So it's not a compensation income, but but it is, the word Katina is used in such a way that it is hard to break. Give me one of your best trump cards. Which one is your best one? This one, these ones. Okay, this is like Katina Pinkama. Yeah? If you do Katina Pinkama, it is like, you got everything in your hands. You got the biggest power. Okay? So Katina Pinkama is hard to actually achieve, and therefore it is hard to break as well. Okay, so unless you have the five heinous, let me use the word sins or bad deeds, then this is what's going to actually be there for you forever in samsara. So that is why lots of adults are actually following, not for that reason, but it is the meaning behind this which I want to explain today. So I'll take the next about 10 minutes because I was given only 15 minutes to talk. So the meaning behind, why do we do this? Why is it, or why did I say it's a Sangha Day? It's quite interesting to actually observe. Okay, it's hard to do. So I won't go on with the traditional story about how the monks were asked to go to, talk to people, deliver after the Dhamma Day, after the first sermon. The monks were asked to go to actually teach people, and monks went away. It rained last few days, isn't it? Even though it was raining, monks actually used to travel. And when they traveled, obviously, insects sometimes might have, got killed. And then some people complain to the Buddha. Even when birds, insects, they retreat, these monks, Buddhist monks, they're not retreating. And then the Buddha said, okay, monks, from now onwards, you actually need to, stay in one place in the retreat time. So when the full moon day in July starts, so monks observe, the retreat. And when the monks observe retreat, it is quite important to understand that they also start refreshing and recollecting their own vows or precepts. How many precepts do you have? Follow. 5. Monks, how many? 8. 10. 7. 20. Yeah. Times. Okay. Monks have 297 precepts.
I know. See? So monks actually get together and refresh their vow, like precept. They chant the Pati Moksha Sila, and they actually do a bit of a sort of recollection of their personal spiritual journey. And during the season, they actually don't just do that. They have made a commitment to actually advise people to do more. That's why I think in the temple we have lots of. If you have been coming, we are observing lots of incomers participating, listening to sermons, trying to actually enhance your personal spiritual journey. And therefore, it is a dual approach. It's about the community here, okay? It's about that approach that, so monks also observe precepts and make it sort of more make the commitment, and they stay and then they observe lots of, they also enhance their personal spiritual practice by supporting the community as well. තිලමට තිලක තිලකානං දව් අප භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් අනුදැන වදාළා වූ උතුම් කටින චීවරයක් පූජා කිරීමෙන් ජනිත පුණ්‍ය ධර්මයෝ පළමු කොට ලෝ සසුන් සුරකින ඉන්ද්‍රාදී දෙවියනට පින්පඬුරු වශයෙන් අනුමෝදන් කරනු ලැබේවා පළමු පුණ්‍යානුමෝදනාවෙන් අධිකතර චිත්ත සංතෝෂ භාවයට පත්වන්නා වූ එම දෙවියන්ගේ දේව තේජානුභාව බලයෙන් ශ්‍රීමත් බුද්ධාදී රත්නත්‍රයානුභාව බලයද කරන කොටගෙන ලන්ඩන් සම්බෝධි විහාරවාසී මඩුගල්ලේ මහානාම ස්වාමීන්ද්‍ර වර ප්‍රමුඛ විහාරවාසී මහ සංගරුවනටත් සියලුම දායක කාරකාදීන්ටත් මෙලොවින් ඇතිවන්නා වූ සකලාන්තරාය සර්වෝපද්‍රවයන් හිරුදුටු ගණනුරක්ෂයෙන් විහත විද්වංසනය කරනු ලැබේවා නැවත ඇත්තන්ගේ නමින් මිය පරලොව ගියා වූ සියලු ඥාතීන්ටද මේ පින් පිහිටායේ හැමදෙනද සුඛී සුවපත් භාවයටම පත්වෙත්වායේ මේ සියලු දෙනාටම මේ පින් පිහිටා මෙතැන් පටන් අතර නව නිතර දුක් වතුරමින් පැතිර පවත්නා වූ සතර අපායෝත්පත්ති දුකකට කිසියම්ම කාලයකදීවත් නොපැමිණ චාතුර් මහරජිකයතාවය තුසිතය නිම්මාන රතිය පරනිම්මිත වසවත්ති සංකයාත සදිව්‍ය ලෝකයන්හි සදිව්‍ය ශ්‍රී සප සම්පද්ද විඳ මතුනනා වූ අනාගත කාලයේ තුන්ලොවට සුරතුරක් මෙන් පහළ වී වදාරන්නා වූ අමිත්‍රයන් මිත්‍ර කර වූ කල්යාණ මිත්‍ර මෛත්‍රේය සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් කුරවීක සකුණ රවානුකාර මధుරෝදාර ගම්බීරාලාපයෙන් සර්ව ජන හෘදයානන්ද කරමින් අපරිමිත සර්වඥ ගුණ බහා දේශනා කොට වදාරන්නා වූ දුක්ඛං දුක්ඛ සමුප්පාදං දුක්ඛස්සච අතික්ඛමං අරියං චට්ඨංගිකං මග්ගං දුක්ඛෝපසමගාමිනං යනාදී චතුරතර චතුරාර්ය සත්‍ය ප්‍රකාශිත ශ්‍රී සද්ධර්ම දේශනාවත් නසා දේශනාහුගේ කෙලවර උපත හා විපත නැති නිත්‍ය මංගල परम सुंदर शांत सुख प्रणीत अग्र अमृत महानिर्वाण शांति अपिनिस अभवत्वी वदाल दरनागम कुशल धम्म स्वामीन्द्रयन् वहंसे तुलु मिय परलव गिय सियलुम दायक कारकादीन्टत् उब හැමගේ සියලු මිය ගිය ඥාතීන්ටත් ඔබ හැම දිනාටමත් මේ පින් එකසේම හේතු වේ
වේවායි වාසනාවේ වයිසිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව සාදර සිටි සාදු කියා පින් අනුමෝදන් විය යුතුය. පින්නතුන්ට සහයෝගය දුන්නු ලෝපකාර කළ ආවගිය පුරා මාතුරක් තිස්සේ මහා පින්කම් සිද්ධ කළ හැමදාටම මේ සිද්ධ කළ පින්කමේ අනන්ත බලය ශක්ති කරගෙන හැමදාට මෙලොව වශයෙන් ආරක්ෂාව නිරෝගීත්වය චිර ජීවනය සේතර සාන්තිය සැනසීමම උදා වේවා. සංඝේන කටින දේවරං සීල දාස්සනා